శుభమాతకుంటే ఇండియా మేము బడుమేళలు మేము కృషి నిష్పాదన గట్టుగా గొప్ప వ్యక్తులని ఇలాంటి రెగ్యులర్ స్కార్మే కంపల్యూ పెళ్ళి ఇందులంకా సుమే దహకుమిని సంశోధనే సంపూర్ణ బలాత్మపూర్వం జాత్యంతర నీతి అయితే విధానం రాజ్య ప్రకాశం ప్రకారంలో మే నీరు తప్పయ్యాడు విధానాదరాశులైన హేమదేవ తమ తమ ఇంద సంవిధాన తరాహు అనియమహారి మీరు అతను కుమ్మడము సకల రీతిలైన పెరిస గౌరవనీయ పెరిస తమ శ్రీదన హౌస్ వైఫ్ ట్రాఫిక్ లో ఆయన దేవర్ మీ విజిట్ వన్ బెల్లారా గుణదీర్ఘ సౌకర్యం స్థుతివంతులు మీ అభిశీర్దన యొక్క కనకట గిరల మీ కథకావ ఆరంభకరణ మనసు సంపాదన మా అభై వివిధ కథతో అభి సముద్రుడు మీ ప్రశ్నే జాగుర సంబంధే వివిధ ప్రతికటౌరి కథాకర మా కమతి తగునాసల దాన్నది హేత్తేకి మహాబిందుడే చిక పహదిలి పింతాలు కరాం మేము ఎందుకుంట గోడావే రాజపక్ష పలవహరి మీ బస్సు రెండు విక్రమ సింగ్ వసతురంగి నల్ల జనవరామి పాలక ఓ అతడు మిత దీర్ఘకాలీన క్రియాత్మక వెచ్చ న్యాయపత్ర పహక్ ఓ అతడు దీలకి ఇత కెటి కలకి కఠినమీ అవసరం కదా ఈ న్యాయపత్ర భావ దీర్ఘకాలీన వివిధ మట్టంగులు వివిధ కాలంలో వ్యాపకం ఎక్కడ బదిలీన న్యాయపత్ర వాళ్ళు విక్రమ్ సింగ్ పాలనే ఇండుకుంట ఇది అస్తునేది లేదా స్పహలవేది ఇత వేగే మీ న్యాయపత్ర ఇస్తారట గమంకల భావ తప్ప అమతక లోపలైంది విశేషంగా అవే సమహార దేశపాలజ్ఞం హిందూర కథ ఉత్సాహంతో రణిల్ విక్రమ సింగ్ అంటే ఇండియా కమతినే బహు బలైన గేలు కూడా ఇండియా విరుద్ధున్నావు ఒకే కథలకు కథలు ఏమే బహుగే న్యాయపత్రే ఇటుకరాండు ఒక దప్పుడు దాయకత్తే హ్యాంగ్ కూడా నమ్మ బహు బలైన పత్తు హేమ వస్తా ఒక విన కిసుదు పాలకి కుట్టబడా ఇతామ ఓడే కమి ఇతామ శీఘ్రే న్యాయపత్ర ఇస్తారట అడగడికి విదాస్ పాలవ విదాస్ దాసే కాల ఇండియావే ప్రధాన నాయకి వస్తేనే మీరు అట రావా ఉప్పరేమ సహాయ ధర్మ ఏ భారతుల న్యాయపత్ర ఇస్తారట అడగ విదాస్ తులే ప్రేమాయి తప్పుల విధాల జాతికి బలవేగ పరాజయకర పరిస్థితి నెమ్మతున్నాం నమ్ము తుపరే ఉత్సాహం దాంగ్ మీ అవసాన ఉత్సాహం అరగంతీలో బలైన న్యాయపత్రే తమై మీ దిగిదేమి న్యాయపత్రే మీ న్యూ లిబరల్ నవ లిబరల్ విదాస్ ఎంత సమస్య హెత్తాయి ఇతర తమై మిల్టన్ ఫ్రీడ్మన్ మీ న్యాయపత్రే లోకే కూడా బలవత్తు తీరు ఇస్తారట గమకరాన్ని పడడం కంటే రాజ్య ఉదాహరణ రాజ్య ఆయన సెల్ ఉత్కలిక మహాసమాగమ నిలదీగత ఆధకి ఆధారేట నిపుణాలు అని ఇప్పుడు మేకే అక్కడ పేరు ఒక సమాగ్రతాకరణం దూషణ వంచ పొమిస్ గాను ఇక చందోడ అరముదాలు ఎక్కుతున్నాం ఇక అతురు కారణే ఇక మూలిక అరముడు మే దేశీయ విదేశీయ దేశీయ నిలదీగత అవసాన విదేశీయ సమాగమ నిలదీగను కూడా మీ విదేశీయ సమాగమం అంటే మీ రాజ్య దేపల గమ్మతులు అది పక్కరగా నేను సదా అవస్థావ శైల సీమైన ఇది నీ న్యాయపత్రే క్రియాత్మ లేదా మృదుమాది న్యాయపత్ర మృదుమాది న్యాయపత్ర ఇండియా న్యాయపత్ర దిగాగ్నివి ఇక ఇండియా న్యాయపత్ర ఇంకా సమస్య తీసుకుంటే సర్దార్ పణికార్ ఈయన విద్వదాగే న్యాయపత్రే ముఖద్దే న్యాయపత్రే అఖండ్ భారత్ కేంద్ర మహాభారత న్యాయ అప్పే అందరం సందాం కలవగే మీ ఖలాపే సీలు రటవాల్ ఇండియా అరద ఎటత్ పిజి తెలిసా అందాగత ఇప్పుడు ఇచ్చిన న్యాయం గ్యూసు మగి ఈ సంబంధం ఉదాహరణ తీరు అవి కపిల సౌందర్య పెళ్లి వదులున్న బహుమద నేపాలే ఏ కత్త గ్రామార్గ ఇది కూడా సిక్కిం గత సిక్కిం కూడా అప్పుడు రణిల్ విక్రమ్ సింగ్ మగే పాలకే కృత్య ఎత్త హతరే ఉంటే కుజీతగల పరదిను అదే గోడామే రాజపక్ష ఎలవడ రణిల్ విక్రమ్ సింగ్ బలే అనంత ఉన్న ఒక ఏ క్రియావళియ సమాన క్రియావళియ ఒకదికలి ఏ ఇంత ఇండియాలో తరహ ఉదాహరణ సల్లి విసికరల రజుట విరుద్ధ ఉద్ఘోషణ కథ మతివర్ణి దూషిత
එතකොට නැවත මැතිවරණයක් තියෙනවා. එතකොට මේ පුජීතවල පරිදිච්ච ලෙන්ඩ් ඔෆ් ගෝජස් කියන ආගමිකවරයා නැවත බලයට පත් වෙනවා. අවුරුද්දක් ඇතුළත දින දින ජූසුම අස්සංකලා 1975 සිකිමිය ඉන්දියාවේ 22 ප්‍රාන්තය බවට පත් වුණා. ලෙන්ඩ් ඔෆ් ගෝජස් ජා කවුද ආණ්ඩුකාරය බවට පත් වුණා. එතකොට දැන් ඇති වෙන ජාත්‍යන්තර ඉන්දියාවේ ක්‍රියාවලිය පිළිබඳව අත්දැකීම් තියෙනවා. මේ ඇඳා ගැනීමේ උමනා මත මේ ක්‍රියාන්විතය යන්නේ කියලා. අර අපි කියපු 1000 වතාවම නීත්‍යානුකූල නොවන ආක්‍රමණය. හැබැයි 18 වෙනි එක නීත්‍යානුකූලව ජාත්‍යන්තරව පිළිගත හැකි දුෂ්මක් ඇතුව කර දෙයක්. එතකොට එක්ක දුෂ්ම තමයි ඒකේ කූට ප්‍රාප්තිය. එක්ක කියන්නේ ජාත්‍යන්තරව බැඳීමක් ඇති කරන පිළිගත් දුෂ්ම. ඒක වෙනම තත්ත්වයක්. 1000 වතාව නීතියට පිටින් ආක්‍රමණය කළා වගේ නෙවෙයි. ඒක ලේසි වෙන්නේ නැහැ. එක්ක දුසුම කියන්නේ ඍතු වෙළඳ දුසුමක් නෙවෙයි. ඒක ඌ දේශපාලන න්‍යාය පත්‍රය. මොකද ඉන්දියාවේ රෝ සංවිධානය තමන්ගේ ඉන්දියානු පුරවැසියන් සලකන්නේ වෙන රටවල ඉන්න ඉන්දියානුවන් සලකන්නේ තමන්ගේ පස්වෙනි හමුදාව හැටියට. ඒක ඔවුන්ගේ ලේකම් වල පැහැදිලිව සඳහන් වෙනවා. ඒ කියන්නේ ඉන්දියානුවන් යොදාගෙන ඒ රටවල් දේශපාලන උපාංග ලෙස හසුරුවන හමුදාව ආක්‍රමණය කළා හා සමාන නේපාලය කරා සිකිමේ කළා ෆීජි වගේ රටවල දකුණු අප්‍රිකාවේ යම් බහුලට ඉදිරිනෝ අපේ රටේ දරුම් කරන උඩරට සහ උතුරේ චන්ද ප්‍රමාණය හසුරුවනවා. ඒක හසුරුවන ආණ්ඩුවට බලපෑම් කරනවා. එතකොට මේ පස්සේ හමුදාවට කඩා වදින්න එක්ක දවස් මහර අවස්ථාව නිර්මාණය වෙනවා. සේවා සැපයීම සඳහා මේ හතර ආකාරයකට මේ රටට එන්න පුළුවන් ඉන්දියානු සමාගම් වලට ඉන්දියානු සමාගම් වල ශාඛා හැටියට දේශීය සමාගමක එක ඒකාබද්ධ ව්‍යාපෘතිය එහෙම නැත්නම් මේ විකුරුණ සමාගමක් මිලදී ගන්න පුළුවන් රාජ්‍ය සමාගමක් එහෙම නැත්නම් කොටස් කරන කොලේ සමාගම් සිරහදලිය කරපක් කොටස් මිලදී ගන්න පුළුවන්. ඒතර මේ වගේ අන්තර් මාර්ගීය හැටියට ඉන්දියානුවන් එන්න පුළුවන් විධායකයන් හැටියට විශේෂඥයන් හැටියට සහ කරුණා කරුවන් ඔවුන් විශේෂඥයන් කියලා කියන අපිට පිළිගන්න වෙනවා. අපේ එකට නීතියක් නැහැ. අම්බි නමන විනියකුත් විශේෂ සත්‍යයකට පිළිගන්න සිද්ධ වෙනවා. ඊළඟට ස්වාධීන විද්වතුන්. ඊළඟට මේ එන හැමෝගෙම යැපෙන්නන්ටත් අපි රැකියා කරන්න අවසර දෙන්න බැරි සිද්ධා. අවසර වශයෙන් කොන්ත්‍රාත් පදවි දෙකට කියන සීමක. ඉන්දියාවේ මිලියන 44ක් ඉන්නවා කුමනෝ සාධකයක් අතේ තියන රැකියාවක් නැතුව. මිලියන 20ක් ඉන්නවා පාස්පෝර්ට් එකක් අතේ තියාගෙන කොහේරි තැනක වැටිලා මොන හරි රස්සාවක් වාගෙන යන්න හමුනොත් යන්නේ. තායිලන්තයේ රටවල ලේබ කැම්ප්ස් තියෙනවා මිනිස්සු සත්තු වගේ වැටලා ඉඳාගන්නේ ඉන්දිකිරීම තරමාන. එතකොට මේ සිල් දෙනාට ලක්ෂ ගණනින් මිලියන ගණනින් කඩා වදින්න දොර ඇරෙනවා. ඒකේ ඌදේශ පාල න්‍යාය පත්‍රයේ ඌමනාවක් එනිසා එක්ක කියන මා දිගින් දිගට ඒක කතා කරන්නේ. ඉතාලි පැහැදිලිව විදහාස් වලද කිසුම් වගේ වෙන්නේ මේ බාණ්ඩ ගුණන්න සේවා විමුක්තිය පමණ නෙවෙයි ඌදේශ පාල න්‍යාය බුදුමාදී න්‍යාය පත්‍රයේ එකත් එක්ක බෙදලා තියෙන්නේ. බුදුමාදී න්‍යාය පත්‍රයේ අපි කවුරුත් දන්නවා ඉන්දියානු ඒ අත්පත් කර ගැනීමට රාජ්‍ය දුර්වර කිරීමේ උපාංගයක් ලෙස භාවිතා කළා. ඉන්දියාව ආයුධ දින පුහුණු කරා සියල්ල කළා. ඒක අපි දන්නවා දැන් රහස් නෙවෙයි. එතකොට ඉන්දු ලංකා දිසුමේ 13 වෙනි සංශෝධනයේ සම්පූර්ණ බලාත්කාර කර ජාත්‍යන්තර නීතිය යට දෙදෙනම රාජ්‍ය ප්‍රකාශයක් කරන්න පුළුවන්. මේ දින තත්ත්වයට සම්පූර්ණ බලාත්කාර කරනවන්නේ යම්කිසි බාධක ප්‍රමාණයක් තියෙන නිසා. ඉන්දියාව දැනුත් කියනවා මේක සම්පූර්ණ බලාත්කාර කරන්න ඕනේ. අනිත් පැත්තෙන් ගත්තම අර මා කියන දැනට ඉන්දියානු න්‍යාය පත්‍රයේ ඉතුරු කොටස එක්ක අදෝසුම කියලා කූට ප්‍රාප්තිය ඒ ඉතුරු කොටස අනිකුත් ආර්ථික ඒකාබද්ධ කරන උපාංග ප්‍රමාණයකුත් පරිලිකුම සිංහ මහත්තයා පසුගිය ජුනි 29 වෙනිදා එකඟ වෙලා එනවා. ඒකාබද්ධ කරන උපාංග පහක් නෙමෙයි හයක් ඇතර. කරන්සි මොලය කියන ඉන්දියානු රුපියල අපේ රටේ භාවිතා කරන්න ඉඩ තියෙනවා. ඒකට දැන් මහබැංකුවල සංසුදරය කරලා දෙනවා. කායිමත් අහන්න ඕනේ, පාර්ලිමේන්තුවේ අහන්න ඕනේ, කැබිනට් එකේ අහන්න ඕනේ, මහබැංකුව අධිපතිට හිතුවක් ආවද තියෙන්නේ ගන්න ඕනේ. ඊළඟට කස්ටම් මොලය කියන එක කස්ටම් එක ෆිස්කල් මොලය කියන බදු ප්‍රතිපත්ති එක්ක දවසම අසංගරාම නීත්‍යානුකූලව ඒ දෙකම වෙනවා. ඊළඟට බලශක්ති පද්ධතිය ඒකාබද්ධ කරන්නේ දැන් තෙල් නලයක් තව දින 55කින් ගන්න පුළුවන් කියලා දානවා කියනවා. විදුලි පන්ත සංශෝධනය කරාම අපේ බල ශක්ති පද්ධති දෙක එකපාරට කරන්න පුළුවන්. ඊළඟට වරායවා ලොජිස්ටික් මාජ කියන එක දැනටවත්
මේ වටිනාකම් පද්ධතිය බිඳ වැටෙන. ඒක රකින්න දෙයක් නැහැ. රකින්න දෙයක් නැහැ. ඔවුන්ගේ උතු සේවා ලේකම්ල තියෙනවා මේකට කියන්නේ ඔවුන් ideological සම්පෝෂ මතවාදී වශයෙන් බිඳ වැටෙවි. එහෙම මිනිස්සු බිඳ වැටුවම ඔවුන්ට තමන්ගේ අනන්‍යතාවය අමතක වෙනවා. ඔවුන්ට රකින්න දෙයක් නැහැ. ඔවුන් නිකන් බොන්සායි වෙච්ච සතු ටිකක් වගේ ඉන්නවා. මොනවාරි රස්සාවක් කරනවා කනවා බොනවා ප්‍රමණයේ දෙනවා අවසානයේ මැරෙනවා. තොර මෙතනට මේ සමාජයේ ගේන්න මේ න්‍යාය පත්‍ර සියල්ල දැන් එළලා ක්‍රියාත්මක දෙමින් පවතී. තොර මේක මේක අවසාන ඵලය. අර කියන ඊළාම් රාජ්‍ය කියන්නේ මේ මං කියන එකක් නෙමෙයි රෝණ විජේවිර සහෝදරයා අවුරුද්දයකට කලින් කියපු දෙයක්. ඔහු කිව්ව මේ ආසියාවේ නේටෝ හැදෙනවා කියලා හැදිලා තියෙනවා බට් එක ආසියාවේ ඊශ්‍රායලයේ හැදෙනවා. ඊළාම් රාජ්‍ය තමයි ආසියාවේ ඊශ්‍රායලය බවට පත් වෙන්නේ කියන දේශපාලන තර්කය අද ඔහුගේ පක්ෂයේ සහෝදරුන්ට එක තේරෙන්න දුනාට ඊශ්‍රායලයේ හැදෙනවා. ඊශ්‍රායලයේ කියන අර සියෝන්වාදී දුෂ්ට තස්තවාදී රාජ්‍යයක් බවට පත් කරන්න පුළුවන් විභවය කියන තැන. ඊට සංවිධානයේ හිටියා විලේච්ච කාඩරයක් ඔය ඉස්කෝල වලට හමාස්කට වඩා විලේච්චයි කරුණු. අපි වික්ෂුන් වහන්සේලාගේ මූණ බලාගෙන කැටි වලින් කපලා බැරෝ ඝාතනය කළා. සිවුරු දරා සිටින වික්ෂුන් වහන්සේ මූණ දිහා බලා රාමාස්ව රොබට් වලින් යාවල මිනිස්සු මරන දාස්කණේ කාරි. දරුවෝ සිවිල් වැසියෝ ගමන් කළ වාහන වල සිවිල් වැසියන් මරලා දරුවෝ කපුල් දෙකෙන් අර බුලට් එකේ ගහලා බැරුවා. බඩදරු අම්මලාගේ බඩපරල ගම්වල දරුවෝ එලීටරන් දරුවෝ කපලා බැරුවා. එහෙම මිලේච්ඡත්වය ප්‍රකට කරපු කාඩරයක් තම කියලා මම කියන්නේ. යම් පිරිසක් දැන් පිට රටේ ඉන්නවා යම් පිරිසක් රටේ ඇතුළේ ඉන්නවා. ඒක මේ කාඩරේ ගෙනල්ලා අර තස්තවාදී රාජ්‍ය හදන්න පුළුවන් වුණට උන්ට ඕන මොඳු කොල්ලකාරයෝ ටික. මේ කලාපේ අවුල් හදන්න ඕන ඕන විදියට. දැන් ISIS කුණු කරන්නේ ඇමරිකාව. උංගු කුණු කරනවා උංගෙන් රට ගන්නවා උන්ට ගන්නවා. එතකොට මේ ආසියාවේ ඊශ්‍රායලයේ හැදුවා මොකද වෙන්නේ අපි හාරුන්නේ. විසිරාවේ ප්‍රාන්තයේ ඉදිරි කොටස මොකක්ද? ඒක රෝණ ජීවිල කියන එක පලස්තීනයේ කොට පත් වෙනවා. ඒකට ගාසා තීරයේ පස්සේ කතා වාට ලකුණු එක 2009 යන්නේ. එතකොට අපි මේ ඉතුරු කොටසේ ඉන්න අහිංසක ආර්ථිකයේ කඩා වැටිලා සමාජයේ බිඳ වැටිලා ඉන්න මේ අහිංසක සිංහල බෞද්ධයාට අත් වෙන්නේ ගාසා තීරයේ මිනිසුන්ට අත් වෙන එකනම් මේක අතිශෝක්තියක් නෙවෙයි. මේක අපේ නාල කොටලා තියෙන එකනම් මේක වෙනස් කරන්න අපි වැඩියක් දුන්නේ නැත්නම් මේ රයිවිකුන් සිංහ බලයේ ඉන්න කාලය තුල උපරිම ලෙස විරෝධය පළ කරලා පොහොට්ටුවේ ඉන්න පූර්වන්ට මන්ත්‍රීවරුන්ට මානසික බලපෑම ඇති කරලා මේ වැඩේදි නිහලවුන්ට ඉන්න බැරි වෙන තත්ත්වය නිර්මාණය කරන්න ඕන. ඒක බොහොම උපක්‍රම සීලය කරන්න ඕන දෙයක්. කොටා වේග කරාරියක් මානසික බාධක වලින් මහා සටන් නේ කවුද ආවේ ඔය මේ මේ උන ලක්ෂයත් එක පාට බහින්නද මේ රටේ ජනතාව? ඒ නිසා ලක්ෂ ගණන් පාට බහින්න අපිට වස්සවන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි ඒක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ වෙනත් විවිධ උපක්‍රම පාවිච්චි කරන්න ඕනේ. බැහු උදින්න දිනා ගත්තෝ ඌට ඒකට වැඩ පිළිලක් තියෙනවා. ඔහුගේ පිටිපස්සේ ඉන්න අධිරාජ්‍යවාදී බලවේගකටත් ඒක වැඩ පිළිලක් තියෙනවා. අපි දන්නවා තමුන්වන්සලා අහලා ඇති සුඩානයේ බොහෝ අතරම මොහොත බලයේ ඉන්න අයිතියක් නැහැ. තාත්තා කෙනෙක් දුවෙක් දූෂණය කරන්න ගිහිල්ලා ඔහු අහුණාම නෑ මං දූෂණය කරේ නෑ මං මේ වැරදිකාරය නෙමෙයි කියලා කියන්න පුළුවන්. ඔහු 2002 තාවකාලික ආණ්ඩුව සටන්ග්‍රාම ගිවිසුමේදී තාවකාලික ආණ්ඩුව දෙන්න හැදුව මරාගෙන මැරිලා ජාතික බලවේග නිසා දෙන්න බැරුණා. ඒක දුන්න සුඩානයේ අද දෙකට බෙදලා බල්ලු බල්ලු වගේ මරා ගන්නවා. එහෙනම් ඔහු ඒක ඉදා කරානේ. අද මේ රට මොකද වෙලා තියෙන්නේ? ඒක උනේ නැහැ කියලා ඔහුගේ බලවේග සදාචාරම අයිතියක් නැහැ. මේ විනාශය කරන්න උපරිම උත්සාහය දරුවා කෙනා. මේ විනාශය කරන්න උපරිම උත්සාහය දරුවා කෙනා. තේරිසා ඔහු එදා නොවේ කියලා ඒක බැරි උනේ ඇයි කියලා සුඩානයේ බෙදන්න පුළුවන් වුණා ශ්‍රී ලංකාව බැරි වුණා මොකද කියලා අධ්‍යයනයක් කරනවා. මේ අධ්‍යයනයේ කරුණු හතරක් කියනවා. මොකද්ද? මම ඉතුරුන් අවසන් කරන්න කරුණු හතරක් කියනවා. එකක් NGOs NGO සල්ලි ගත්ත ඔහු වැඩේ හරියට කරේ නැහැ කියලා කියනවා වාර්තා. මොකද උන් කරේ ජාතික බලවේග සමග ගැටුමට ගියා එන්ගේජ් වුණේ නැහැ. එතකොට දැන් මේ ප්‍රශ්නේ විසඳලා විසඳලා දැන් හිමාලය ප්‍රකාශයේද අරකට මේකද කියලා වික්ෂුන් වහන්සේලාගේ අස්සම් ගන්නවා බෙදුම්වාදී ප්‍රකාශන වලට දැන් මේ YMB එක වගේ සංවිධාන අල්ල ගන්නවා. දැන් මේ ඉන්දියන් ක්‍රීමේ ක්‍රියාවලිය
ප්‍රශ්නේ විසඳන දෙවෙනි කොටසදී ජනතා විමුක්ති පෙරමුණ කුඩා කේන්දරීය පක්ෂයක් ලෙස ඉඳලා මේ ජාතික බලවේග අතරට ගිහිල්ලා මහා භූමිකාවක් ඉටු කරා දැන් මේ ප්‍රශ්නේ මොකද නැති දැන් ජනතා විමුක්ති පෙරමුණ ජාතික ජන බලවේගයේ වෙනකොට උන් දැන් සටන අතහැරලා දොර මේ ප්‍රශ්නේ විසඳලාදී දොර හෙළගොමේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා දේශපාලනයට කැඳවලා විශාල ප්‍රබෝධයක් ඇති කරා ඒකෙන් අර ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රියාවලියට ආලෝකය ලැබුණා දැන් අද හෙළගොමේ කතා කරන්න අවශ්‍ය නැහැ ප්‍රශ්න තුනක් ඔවුන් මෙහෙලා තියෙනවා හතරවෙනි ප්‍රශ්නේ ඔවුන් කියනවා නොමි කියලා කියනවා අපිට බැරි වුණා රනිල් චන්ද්‍රිකා ගැටුම සමනය කරන්න ඒකයි අපිට කෙල්ලුනේ අපිට බැරි වුණේ ඒක සුඩානයේ කරපු දේ කරන්න බැරි වුණේ ඒ නිසා මේ රටේ ජනතාව මේ රට දෙකට බෙදලා බල්ලු බල්ලුගේ මරා ගන්න සලස්සන්න බැරි වුණේ හතරවෙනි හේතුව තුරු දැන් තුනක් හරි හතරවෙනි හේතුව තමයි තියෙනවා මොකද චන්ද්‍රිකා රනිල් ගැටුම වගේම සජිත් රනිල් ගැටුම කොයි කඳුකට කියලා තෝරන. ඉතින් ඒ නිසා ඒ දිනේ වැඩි ආතක ඉන්නේ නැහැ. අපි මේ සංවාදයේ ඉස්සරහට අරන් යන්න ඕන ජනතාව දැනුවත් කරන්න ඕන. මේ පිළිබඳව හැම තැනකම ඉඳගෙන අපි හැමදෙරුගේ වගේ පරිසර ප්‍රශ්නද මේ හැම ප්‍රශ්නයක්ම අපි ඉන්න තැනම ඉඳලා මේක උඩට ගේන්න ඕන. ඒක තමයි මහජනයා නැගිට්ටෝ ගන්න පුළුවන් වෙන්නේ අපේ සාදර කිව්වෝගේ බොහොම සුපි කරනවා සර් සිද්ධා.